ආරම්භ කරන්නයි සූදානම්. අපේ කඩවසම් සුන්දර මනමාලයා හරිත් වාද්‍ය, ඒ වගේම කාවින්ද්‍යා ගුඩගේ ආරච්චි රූමත් මනමාලිය, මංගල ශාලාවට පැමිණෙන මොහොතයි මේ ආකාරයෙන් ආරම්භ වන්නේ. මිනිහෙක්ගේ ජීවිතයේ සුන්දරම මොහොතවල් එකතුව අතරින් මුල් පෙළ ගන්නේ නිසැකවම විවාහය. අපූර්ව විවාහය මේ ආකාරයෙන් හරිත් වාද්‍ය සහ කාවින්ද්‍යා ගුඩගේ ආරච්චි අද දිනයේදී අතිගත දිනයේ සිය විවාහ දිවියට එකතු සුන්දර මොහොතයි. ආරාධිතයන්ගේ ආශිර්වාදය මැද මේ සුන්දර මනමාල මහත්මයා සහ මහත්මිය පැමිණෙනවා. ජීවිතයේ අලුත් ගමනකට මං කියන්නටයි සූදානම්. ආලෝකයෙන් ආලෝකයටම සිය විවාහ ජීවිතය අලුතින් ලියන්නට සැදෙන මේ අපූර්ව කුරුළු ජෝඩුවට හැමෝගෙම ආශිර්වාද මැද්දේ ඔවුන් පහන් සිලු දල්වනවා. හදවත ස්පර්ශ කරමින් සදාකාලිකවම තමන්ගේ මේ ආදර විවාහය ඉදිරියට සාර්ථකත්වයෙන් අරන් යන්නටයි අපේ පුංචි සහෝදරයා පවුලේ ශක්තිය අපේ බාති අද සූදානම් අලුත් ගමනකට යන්නට. අපි කවුරුත් දන්න අපි ආදරයට කියන්නේ අපේ සුමන අංකල්ගේ දුව කියලා අපේ කාවින්ද්‍යා නංගිත් එක්ක අද සූදානම් වෙන්නේ ඔවුන්ගේ අලුත් විවාහ දිවියට එකතු වෙන්නට. පවුල් දෙකේ ඥාතීන් හිත මිත්‍රාදීන් සියලු දෙනාම පැමිණ සිටින්නේ ඔවුන්ට ආශිර්වාද කරන්නට. ඔබට මේ වෙලාවේදී අපේ මංගල සාදයට පැමිණි සියලු දෙනාටම සමරන්නට පුළුවන් වීදුරුවක් ඔබ ඉදිරියේ තියෙනවා. සූදානම් වන්නේ සෞදිය පුරන්නට මීළඟට.